රයිට් එහෙනම් අද ඕගොල්ලන්ට මම මේ LED LCD TV ගැන අලුත් එකක් ගේනවා. ඒ කියන්නේ මේ ෆ්ලිකරින් ප්‍රශ්නේ සහ ෆින්චර් ජම්පර් වෙන සිස්ටම් එකේ කොහොමද අපි මේ ස්ක්‍රීන් එක හදාගන්නේ, මේ ඩිස්ප්ලේ එක කොයි විදිහට රිපෙයා කරගන්නේ කියලා කියලා දෙන තමයි අද මම මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මම ඕගොල්ලන් ඉල්ලා සිටිනවා එක දිගටම වීඩියෝ එක නරඹන්න, ස්කීප් නොකර. මොකද ස්ටෙප් බයි ස්ටෙප් මම ඕගොල්ලන්ට කියලා දෙන්නේ. මේක දිගටම නරඹන්න, නරඹල ඉවරලා ඕගොල්ලෝ යම් කිසි අදහසක් ගන්න කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි කෙලින්ම වීඩියෝ එකට යමු. හරි, එතකොට මුලින්ම ඕගොල්ලෝ ටීවී එක ගලව ගන්න, ටීවී එක ගලවගෙන මෙන්න මේ අතට හරව ගන්න ටීවී එක. මේකේ පොඩි දෙයක් තියෙන්නේ හදාගන්න. මේ අතර ගලවලා ගලව ගත්තට පස්සේ ඕගොල්ලන්ට මේ ටීකොන් බෝඩ් එකෙන් පැනල් එකට යන, කියන්නේ පැනල් බෝඩ් එකට යන වෝල්ටේජ් එක කොතනටද යන්නේ කියලා ඕගොල්ලන්ට පෙනේවි මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මේ රිබන් දෙක FFC කේබල් දෙකකින් තමයි පැනල් එකට යන්නේ. ඉතින් එතකොට දැන් ඕගොල්ලන්ට මේක මේ විදිහට ගලව ගත්තට පස්සේ අපිට සිද්ධ වෙනවා මේ ටීකොන් බෝඩ් එකෙන් පැනල් එකට යන FFC කේබල් දෙකෙන් කොයි කේබල් එකකින් යන සිග්නල් එකද මේ විදිහට ලොස් වෙලා මෙන්න මේ ෆ්ලිකරින් සහ ජම්පර් වයරින් මේ ජම්පර් ෆික්චර්ස් විදිහට හැදෙන්නේ කොයි පැත්තද ෂෝට් වෙලා තියෙන්නේ කියලා බලාගන්න නම් අපිට කරන්න වෙන්නේ එක පැත්තක තියෙන FFC කේබල් එක ගලවලා මෙන්න මේ විදිහට අයින් කරලා නැවත ටීවී එක ඔන් කරලා බලන්න. දැන් මේ විදිහට මේ FFC කේබල් එක ගලවපුවාම ඕගොල්ලන්ට දැන් මේ රූප රාමුවේ පේන විදිහට එක පැත්තක් සුදු පැත්තත් අනිත් පැත්ත සාමාන්‍ය විදිහට සිග්නල් වැඩ කරලා අපිට පෙන්වන්න ඕනේ ටීවී එකේ ඩිස්ප්ලේ එක හොඳ ආකාරව පෙන්වන්න ඕනේ. ඉතින් මේකෙදී අපිට හඳුනා ගන්න පුළුවන් ඔයාගේ වම් පැත්තේ තියෙන ප්‍රශ්නයක්ද තියෙන්නේ මේක දකුණු පැත්තේ. ඒ කියන්නේ ඔයා ගලවපු පැත්තේ ප්‍රශ්නයක් නැත්තම් අනිත් පැත්තේ ප්‍රශ්නයක් තියෙන්න ඕන. ඒ කියන්නේ ෂෝට් වෙලා තියෙන්නේ ගලවපු නැති පැත්ත නම් ඔය මේ ඩිස්ප්ලේ එකේ පේන රූප රාමුවේ විදිහට ඉරි ගිහිල්ලා හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මෙන්න මේ ටික තමයි මේ පැත්ත තමයි සවුත් වෙලා තියෙන්නේ කියලා. දැන් ඊළඟට අපි එක පැත්තක් ගලවලා චෙක් කරගත්තා. ඒ කියන්නේ පරීක්ෂා කරගත්තා ඕගොල්ලන්ගේ එක එක FFC කේබල් එකක් වැඩ, අනිත් එක මේ ප්‍රශ්නයක් නැහැ කියලා. නමුත් දැන් අපිට අනිත් එකත් චෙක් කරගන්න ඕනේ මේ ආකාරයටම. මේ ආකාරයට මෙන්න මේ රූපේ පේන විදිහටම ඒ පැත්ත ගලවලා අනිත් පැත්ත තියලි ඉවරලා ආයෙ ඔන් කරලා බලනවා. අර ගලවපු පැත්ත හයි කරලා ඒ පැත්තේද ප්‍රශ්නේ තියෙන්නේ, දකුණු අත පැත්තේද වම් අත පැත්තේද කියලා පරීක්ෂා කරගන්න පුළුවන්. දැන් ඕගොල්ලන්ට මේ ඩිස්ප්ලේ එක දිහා බලපුවාම තේරුම් යයි මේකේ වම් අත පැත්තේද ප්‍රශ්නේ තිබ්බේ, දකුණු අත පැත්තේද කියලා. දැන් මේ විදිහට මේ පැත්ත ගලවලා අනිත් පැත්ත ඔන් කරපුවාම දැන් මේ පැත්තේ අර ඉස්සරලා ගලවපු එක පැත්තේ වගේ ඉරි ගොඩාක් යන්නේ නැහැ. කළු පාට ස්ක්‍රීන් එකක් පෙන්නනවා. දැන් අනිත් පැත්ත ඉස්සරලාම ගලවපු FFC කේබල් එක නැතුව අනිත් පැත්ත බලපුවාම ඒ පැත්තේ සුදු පාටට ඉරි වගේක් වර්ටිකල් විදිය මේ හොරිසන්ටල් විදියට ඉරි වගේක් ඇවිල්ලා තිබ්බයි. ඒ කියන්නේ අපි තීරණය කරනවා මේකේ වම් අත පැත්තේ, ඒක දකුණු අත පැත්තේ තියෙන FFC කේබල් එක පැත්තෙන් තමයි මෙන්න මේ ෂෝට් එක යන්නේ. දැන් ගොඩක් දුරට මෙන්න මේ වගේ වෙන්නේ ක්ලොක් සිග්නල් එක ෂෝට් වුණාම තමයි ගොඩක් දුරට මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙන්නේ. හොඳයි, දැන් ඊළඟට අපි කරන්න ඕනේ මෙන්න මේක ලකුණු කරලා තියෙන සිග්නල් ටික CLK ක්ලොක් සිග්නල් ටික හොයාගන්න. එකේ ඉඳලා පහ දක්වා පාත් වගේක් තියෙනවා. පාත් පහ හොයාගන්න ඕනේ ඔයගොල්ලන්ගේ බෝඩ් එකේ. ඒ පාත් පහ වැදගත් වෙනවා. මම ඔයගොල්ලන්ට කිව්වා මේක එන්නේ ක්ලොක් සිග්නල් එකේ ප්‍රශ්නයක් කියලා. එහෙනම් අපිට මේ ක්ලොක් සිග්නල් පාත් ටික අනිවාර්යෙන් හොයාගන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ටීවී එකේ ප්‍රශ්නේ තියෙන පැත්තේ. ඒ කියන්නේ ඔයා දැන් චෙක් කරගත්තා FFC කේබල් දෙක දෙපැත්තෙන් ගලවල වල කොයි පැත්තේ තියෙන කියලා. මම කිව්වා මේ ටීවී එකේ තියෙන්නේ දකුණු අත පැත්තේ කියලා. ඉතින් එතකොට දකුණු අත පැත්තේ තියෙන ක්ලොක් සිග්නල් ටික තමයි අපි හොයාගන්න ඕනේ. කියන්නේ FFC කේබල් එක හරහා දකුණු අත පැත්තෙන් ඉන්නන ක්ලොක් සිග්නල් පාත් පහ තමයි හොයාගන්න ඕන. හොයාගෙන තමයි අපි ඊළඟ විසඳුමට යන්න ඕන. ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේ ක්ලොක් සිග්නල් පහ CLK කියන සිග්නල් පාත් පහ ඔයාගේ FFC කේබල් එකට සම්බන්ධ වෙන පින් ටිකේ FFC කේබල් එකේ තියෙන ඒ පින් ටික සෙට් වෙන පාත් ටික ඉන්සුලේට් ටේප් එකක් අරගෙන ඒ පහ විතරක් ඉන්සුලේට් කරන්න ඕන. ඉන්සුලේට් කරලා ඉවරලා ඔයා නැවත ඒ FFC කේබල් එක ඔයාගේ FFC කනෙක්ටර් එකට සම්බන්ධ කරන්න ඕන.
මෙහෙම සම්බන්ධ කරලා ඔයාගේ TV එක ඔන් කරලා බලන්න ඔයාගේ අර flickering ප්‍රශ්නේ සහ image jumping and ප්‍රශ්නය විසඳිලා ඇති මේ වෙනකොට. දැන් ඔයගලට පේනවා ඇති පොඩි සෙලෝ ටේප් කෑල්ලක් කියන්නේ ඉන්සුලේට් ටේප් කෑල්ලක් කලවල ඉවරලා මේ ප්‍රශ්නය හරි ඉක්මනට විසඳගත්තා කියලා දැන් ඔයගලට මේ රූපරාවය පේන්නේ TV එක හැදුවට පස්සේ මෙන්න මේ විදිහට ඔන් වෙනවා. ඉතින් හරිම ලේසි. හැබැයි මේ ක්ලොක් පාත් හොයා ගැනීමේදී ඔයා නිවැරදි පැත්තම දිශාව මේ කියන්නේ වමද දකුණද කියලා හරියටම හොයලා බලලා වුණා. මෙන්න මේ ලයින් පහ විතරක් වැහෙන විදිහට FFC කේබල් එකේ ඉන්සුලේට් කරන්න. මේ විදිහට ඉන්සුලේට් කරලා ඕගලන්ට TV එකේ ෆ්ලිකරින් සහ ජම්පින් ඉමේජ් කියන ප්‍රොබ්ලම් එක මේ විදිහට විසඳගන්න පුළුවන්. ඊළඟට මං කියලා දෙන්නම් සාමාන්‍යයෙන් ඕගොල්ලන්ගේ කලර් එක TV එක LCD TV එක කලර් එක වෙනස් වුනහම එහෙම නැත්නම් මිනිස්යන්ගේ රූපවල තියෙන වෙනස්කම් ඇති වුනහම මෙන්න මේ ප්‍රශ්න දෙක කොහොමද හදාගන්නේ කියලා. ඕගොල්ලන්ට මේ රූප රාමුවල පෙන්වන්නේ මෙන්න මේ TV එකේ කලර් වෙනස් වෙන. ඒ කියන්නේ ඩාර්ක් එකත් එක්කම තද කලර් එකක් ඇවිල්ලා නිකන් හරියට ගැමා IC ප්‍රශ්නයක් වගේ ආව ප්‍රශ්නයක් අපි කොහොමද හදාගන්නේ කියලා දැන් මම ඔයගලන්ට මෙතනදී කියලා දෙන්න. එතකොට මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ හේතුව තමා ඩිජිටල් සිග්නල් ප්‍රොසෙස් එකේ එන එරේ එකක් තමා මේ ප්‍රශ්නේ ඇති වෙන්නේ TV එකේ. එතකොට මේ එරේ එක කොහොමද හදාගන්නේ මොන වගේ විසඳුමක්ද අපි මෙතනට ගේන්නේ කියලා මේ ඉස්සරහට යද්දී අපි වීඩියෝ එකේ කතා කරමු. මේකට කියන කෙටිම විසඳුම මම කිව්වා ඩිජිටල් සිග්නල් ප්‍රශ්නයක් තමයි මේක එන්නේ කියලා. එහෙනම් IC 4001 කියන IC එක 4001 කියන අන්වර්තනාමය හඳුන්වන මේ චීපේ තමයි ඔයගොල්ලෝ මාරු කරන්න ඕන. මේක මාරු කරපුවාම ඔයගොල්ලන්ගේ ප්‍රශ්නේ විසඳෙනවා. ඊළඟට LCD TV වල තවත් වෙන ප්‍රශ්නයක් නම සෝලරයිසන් ඩිස්ප්ලේ කියන එක. ඒ කියන්නේ මිනිස්සුන්ගේ රූප ඇතුළේ තවත් ඒ කියන්නේ රූප වලට සමාන නැති වෙනත් කලර් ඩිස්ප්ලේ එකේ එන එක. ඒක හදාගන්න විදියත් මම දැන් කියලා දෙන්නම්. මේක හදාගන්නත් හරිම ලේසියි ඔයගොල්ලන්ට. මේකේන ප්‍රශ්නේ තමයි ඔයගොල්ලන්ගේ ක්‍රිස්ටල් එක. ඒ කියන්නේ ඔය මෙගා ඔයගොල්ලන්ට හම්බ වෙනවා මෙගා හර්ට්ස් 6ක ක්‍රිස්ටල් එකක්. X 600 මෙගා හර්ට්ස් 6ක ක්‍රිස්ටල් එකක් හම්බ වෙනවා. මෙන්න මේ ක්‍රිස්ටල් එකේ සිග්නල් ප්‍රොසෙසින් ඇනලොග් සෙක්ටර් මේ සෙක්ෂන් එක අවුල් ගිහිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ ක්‍රිස්ටල් එක මාරු කරලා අලුත් ක්‍රිස්ටල් එකක් දාන්න. ඉතින් ඕගොල්ලන්ට වැදගත් වෙන LED LCD TV ගැන ඇති වෙන සුලභ ප්‍රශ්න ටිකක් තමයි අද මම ඕගොල්ලන්ට කෙටි විසඳුම් විදිහට අරගෙන ආවේ. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් තාමත් ඔයගොල්ලෝ පරක්කු නැ මේ අත පැත්තේ පේන subscribe button එක click කරලා මාව subscribe කරන්න. ඒත් එක්කම ඕගොල්ලන්ට bell icon එක click කරලා තිබ්බොත් එහෙම මං දාන වීඩියෝ එසනින් නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් තවත් LED LCD TV repair වීඩියෝ එකකින් හමු වෙනකම් සියලු දෙනාටම සුබ දවසක් වේවා.